ලොව ප්‍රකට පාපන්දු ක්‍රීඩක ක්‍රිස්ටියානෝ යුගදිවියට. ලෝක ප්‍රකට පාපන්දු ක්‍රීඩක ක්‍රිස්ටියානෝ රොනාල්ඩෝ සහ ඔහුගේ දිගුකාලීන සහකාරිය ජෝර්ජිනා රොඩ්රිගෙස් පසුගිය 11 වෙනි දින නිල වශයෙන් විවාහ දිවියට පිවිස ඇත. පෘතුගාලයේ සුන්දර කස්කායිස් නගරයේ පවත්වන ලද උත්සවයකදී මෙම විවාහ මංගල්‍යය සිදු වූ අතර ඔවුන්ගේ ගිවිස ගැනීම නිල වශයෙන් ප්‍රකාශයට පත් කර හරියටම වසරක් පිරීම යෙදී තිබුණු දිනක මෙම උත්සවය සංවිධානය කර තිබීම විශේෂත්වයක් විය. 2016 වසරේ ස්පාඤ්ඤයේ මැඩ්‍රිඩ් නුවර වෙළඳසලකදී ප්‍රථම වරට දෙදෙනා හමු වීමෙන් පසු ආරම්භ වූ මෙම සම්බන්ධතාව වසර 10කට ආසන්න කාලයක් එකට ජීවත් වීමෙන් අනතුරුව මෙලෙස විවාහය සිදු වුණා. කසාගලින් මතුවන කතා කරන පත්තරේ. මෙවැනි තවත් කාලීන සිදුවීම් දැනගන්න අපි නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්න.